ඉතින් කොහොමද ඔයා දැනගන්න ඕනි මෙතඩ් එකක් තියෙනවා. ඒ මෙතඩ් එකේ නම තමයි 90-91 රූල් එක. මේක ඔයා බිස්නස් එකක් කරනවා නම්, ඔයා අලුතෙන් ගිටාර් ගහන පුරුදු වෙනවා නම්, ඔයා පොතක් ලියන්න බලාපොරොත්තු වෙනවා නම් මේ රූල් එක පාවිච්චි කරලා බලන්න ගොඩක් වැදගත් වෙනවා. 90-91 රූල් එක කියන්නේ ඔයා දවස් 90, ඒ කියන්නේ මාස 3 විනාඩි 90 ගානේ, විනාඩි 90 කියන්නේ පැයයි තව ප්‍රමාණයක්, විනාඩි 90 ගානේ එක වැඩක්. ඒ කියන්නේ ඔයා ගිටාර් ගහනවා වෙන්න පුළුවන්, ඊට පස්සේ ඔයා මොනවා හරි පොතක් ලියනවා වෙන්න පුළුවන්, එක්ක ඔයා ස්පෝට් එකක් පුරුදු වෙනවා පුළුවන්, ඔයා අලුත් ස්කිල් එකක් පුරුදු වෙනවා වෙන්න පුළුවන්. විනාඩි 90ක් එක වැඩක් කරලා ඔබ මාස 3ක් කරලා බලන්න, ඔබට මාස 3ක් යද්දී ලොකු ඉෆෙක්ට් එකක් එනවා. ඒක තමයි මේ 90-91 රූල් එක කියලා කියන්නේ. මේක පාවිච්චි කරලා බලන්න. මේක තියෙන්නේ 5 AM කියලා රොබින් ශර්මා විසින් රචිත පොතක තමයි මේක තිබ්බේ. ඉතින් ඔයා 99 1 රූල් එක ඔයාගේ ජීවිතයට එකතු කරලා බලන්න, ලොකු ඉෆෙක්ට් එකක් ඔබට එයි.